ඕස්ට්‍රේලියාවේ සහ නව සේලන්තයේ රැකියා සඳහා සම්මුඛ පරීක්ෂණ පුහුණුව. Interview practice for Australia and New Zealand. ඔබත් ඕස්ට්‍රේලියාවේ හෝ නවසීලන්තයේ ට්‍රක් මෙකැනික් කෙනෙකු ලෙස රැකියා සම්මුඛ පරීක්ෂණයකට සූදානම් වන්නේ නම් පහත ප්‍රශ්න තුන කෙරෙහි අවධානය යොමු කරන්න. අංක 1. ට්‍රේලරයක වායු තිරිංග ගැටලුවක් නිවැරදිව හඳුනාගන්නේ කෙසේද? මෙහිදී වාතය කාන්දු වීම සඳහා සවන් දීම, තිරිංග වෑල්ව් සහ වායු නල පරීක්ෂා කිරීම, රිලේ වෑල්ව් පරීක්ෂා කිරීම පිළිබඳ විස්තරාත්මකව පැහැදිලි කරන්න. අංක 2. ට්‍රේලරයක සස්පෙන්ෂන් තුළ තිබෙන ගැටලුවක් හඳුනාගෙන අලුත්වැඩියා කරන්නේ කෙසේද? මෙහිදී ලීෆ් ස්ප්‍රින්ග්, බුෂ් සහ වායු බෑග් හොඳින් පරීක්ෂා කිරීම, කැඩුණු කොටස් හඳුනාගෙන ඒවා අලුත්වැඩියා කිරීම වැනි දෑ පිළිබඳ විස්තරාත්මකව පැහැදිලි කරන්න. අංක 3. ට්‍රක් එකක ABS warning lights දැල්වුණොත් ඔබ කුමක් කරන්නේද? මෙහිදී ABS පද්ධතියේ දෝෂ ඛේද සඳහා ස්කෑන් කිරීම, වීල් ස්පීඩ් සෙන්සර් පරීක්ෂා කිරීම පිළිබඳ විස්තරාත්මකව පැහැදිලි කරන්න. අප විසින් ඔබ හට ඕස්ට්‍රේලියාවේ හෝ නවසීලන්තයේ රැකියා සම්මුඛ පරීක්ෂණය සමත් වීම සඳහා නිවැරදි පුහුණුව සහ සහාය ලබා දෙනු ඇත. ට්‍රක් මෙකැනික් ජොබ් වේකන්සිස් පිළිබඳ වැඩිදුර තොරතුරු සඳහා 071 922 55 02 011 48 46 400 011 48 46 300 යන දුරකථන අංක ඔස්සේ හෝ පන්නිපිටිය පිහිටි අප ප්‍රධාන කාර්යාලයට පැමිණ ලබාගත හැක. ඔබේ සිහිනය සැබෑ කරගන්න රෙඩ් මයිග්‍රේෂන් සමග ඔබගේ අනාගතය සුරක්ෂිත කරගන්න.